අම්මේ මං යනවා, මං ක්ලාස් එකේ පරක්කු වෙලා තියෙන්නේ. පොඩ්ඩක් ඔහොම ඉඳපන්. පොඩ්ඩක් ඉඳපන් මං එනකන්. අම්මා කොහෙ ඉන්නද? මං ක්ලාස් එකට පරක්කු වෙලා තියෙන්නේ. මං යනවනේ. මේ මං උඹ ආය යවන්නේ නෑ තනියෙන් ක්ලාස්. අද ඉඳලා මාත් එන උඹත් එක්ක ක්ලාස් යන්න. අයියෝ අම්මා, අම්මා කොහෙ ඉන්නද මාත් එක්ක? ලැජ්ජා වෙ බෑ. අනේ අම්මේ මාව නම් ලැජ්ජ කරන්න බෑ. යාළුවොත් hina වෙයි. ඒ ගැන්සියට මොනවාද මං කියන්නේ, ගැන්සිය මාව ටාර්චර් කරේ අම්මේ. අම්මේ මේ විකාර කරන්න එපා. නෑ යකෝ, අද කාලේ අහන්න දකින්න තියෙන ඒවත් එක්ක උඹ කොහොමද තනියෙන් යවන්නේ කියපන්කෝ? අයියෝ අම්මේ මං කොල්ලෙක්, මට බලන් මං ගැන බලන් ගන්න. මට ලැජ්ජ කරන්න එපා. මොකද්ද අප්පා? ඒකම තමයි යකෝ බය. උඹට කෙල්ලෙක් කතා කරොත් මං කාට කියන්නේ? මෙන්න මෙහෙ වරෙන් යන්න. බැරිද ඔයාට? මම සිග්නල් එක දුන්න ගමන් එන්න මෙහාට. මේ ඇඳුම.